ශුද්ධ වූ බයිබලය අලුත් කිවිසුම ශුද්ධ වූ මතෙව් 23 වෙනි පරිච්ඡේදය විනයදරයන්ට හා පරීසිවරුන්ට චෝදනා පළවෙනි පදය එකල ජේසුස් වහන්සේ සමූහයාටත් සිය ශ්‍රාවකයන්ටත් කතා කොට මෙසේ වදාළසේක. දෙවනි පදය විනයදරයෝද පරීසිවරුද මෝසෙස්ගේ ව්‍යවස්ථාවලිය පිළිබඳ බලයලත් අටුවාචාරීහු වෙති. තුන්වෙනි පදය එබැවින් ඔවුන් ඔබට අනකරන සියල්ල නොපිරිහෙලා පිළිපදින්න. එහෙත් ඔවුන්ගේ ක්‍රියා අනුව නොයන්න. ඔවුහු එකක් කියති අනිකක් කරති. හතරවෙනි පදය ඔවුහු ඉසිලිය නොහැකි මහබර පොදි බැඳ මිනිසුන්ගේ කරේ තබති. එහෙත් ඒ බරපොදි ඉසිලීමට සුළඟිල්ලක තරමවත් ආධාරයක් දීමට කැමති නොවෙති. පස්වෙනි පදය ඔවුන් හැමදේම කරන්නේ මිනිසුන්ට පෙනෙන පිණිසය. ඔවුහු ශුද්ධ ලියවිලි පාට සඳහන් බඳන පළල්ල කරගෙන නළලෙහිද බාහුවලද පළඳිති. වස්ත්‍රවල දාවලු මහත් කරති. හයවෙනි පදය මංගල්‍ය භෝජනවලදී මූලාසනයටද ධර්මශාලාවලදී ප්‍රධාන ආසනවලටද. හත්වෙනි පදය වෙළඳ පොළවලදී ගෞරවාචාර ලැබීමටද මිනිසුන් විසින් ගුරුදේව කියා අමතනු ලැබීමටද ප්‍රිය කරති. අටවෙනි පදය එහෙත් ඔබ ගුරුදේවයයි කියවා නොගන්න. ඔබගේ ගුරුදේවයානෝ එක්කෙනෙක්මය. ඔබ කවුරුත් සහෝදරයෝය. නවවෙනි පදය මිහිපිට කිසිවෙකුට පියානෝයි නොකියන්න. ඔබට ඇත්තේ ස්වර්ගයේ වැඩවසන එකම පියාණන් වහන්සේය. දහවෙනි පදය ඔබ නායකයෝයි කියවා නොගන්න. ඔබගේ නායකයානෝ එක්කෙනෙක්මය, එනම් ක්‍රිස්තුන් වහන්සේය. 11වෙනි පදය එහෙත් ඔබ අතරින් ඊතා උතුම් තැනැත්තා ඔබගේ සේවකයා වන්නේය. 12වෙනි පදය තමාම උසස් කරගන්නා කවරෙකු වුවද පහත් කරගනු ලබන්නේය. තමාම පහත් කරගන්නා කවරෙකු වුවද ඔහු උසස් කරනු ලබන්නේය. 13වෙනි පදය විනයදරේනි පරීසිවරුනි කෛරාටිකයන් වූ ඔබට වන විපතක මහත. මන්ද ඔබ මිනිසුන්ගේ ඇස් හමුයෙහි ස්වර්ග රාජ්‍යයේ දොරටු වසන්නහුය. ඔබ ඇතුළු වන්නේවත් ඇතුළු වන සොයන අයට ඉඩ දෙන්නේවත් නැත. 14වෙනි පදය විනයදරේනි පරීසිවරුනි කෛරාටිකේනි ඔබට වන විපතක මහත. මන්ද ඔබ බොරු පෙනුමට දිගින් දිගට යාඥා කරත් ඔබට වැන්දපුවන්ගේ ගේ දොර කාදමති. ඔබට ඊතා බරපතල දඬුවමක් ලැබෙනු ඇත. 15වෙනි පදය විනයදරේනි පරීසිවරුනි කෛරාටිකයන් වූ ඔබට වන විපතක මහත. මන්ද එක්කෙනෙකු ආගමට හරවා ගන්න පිණිස ඔබ මුහුදෙන් හා ගොඩින් හැම තැනම ගමන් කරන්නහුය. එසේ හරවාගත් පසු ඔහු ඔබ මෙන් තව දෙගුණයක් නිරාදුකට සුදුස්සෙකු කරන්නහුය. 16වෙනි පදය අන්ධ මාර්ගෝපදේශකේනි
ඔබට වන විපතක මහත. මන්ද යමෙකු දේව මාලිගාවේ නාමයෙන් දිවුලොත් එහි කිසි වරදක් නැත කියාද? යමෙකු දේව මාලිගාවේ රන්වල නාමයෙන් දිවුලොත් ඒ දිවුරුමින් ඔහු බැඳ සිටී කියාද ඔබ කියන්නහුය. 17 වෙනි පදය. අන්ධ අඥානේනි වඩා උතුම් කොයි එකද? රන්ද රන් විශුද්ධ කළ දේව මාලිගාවද? 18 වෙනි පදය. තවද යමෙකු පූජාසනයේ නාමයෙන් දිවුලොත් එහි කිසි වරදක් නැත කියාද? යමෙක් එහ පිට තිබෙන පඬුරුවර නාමයෙන් දිවුලොත් ඔහු ඒ දිවුරුමින් බැඳී සිටී කියාද ඔබ කියන්නහුය. 19 වෙනි පදය. අන්ධේනි වඩා උතුම් කොයි එකද? පඬුරුද පඬුරු විශුද්ධ කරන පූජාසනයද? 20 වෙනි පදය. එබැවින් පූජාසනයේ නාමයෙන් දිවුරන තැනැත්තේ එහි හා ඒ පිට තිබෙන සියල්ලේ නාමයෙන් දිවුරන්නේය. 21 වෙනි පදය. දේව මාලිගාවේ නාමයෙන් දිවුරන්නා එහිද එහි වැඩවසන තැනැත්තන් වහන්සේගේ ද නාමයෙන් දිවුරන්නේය. 22 වෙනි පදය. ස්වර්ගයේ නාමයෙන් දිවුරන්නාද දෙවියන් වහන්සේගේ සිංහාසනයේ නාමයෙන් හා එහි වැඩ හිඳින තැනැත්තන් වහන්සේගේ නාමයෙන් දිවුරන්නේය. 23 වෙනි පදය. විනයදරේනි පරිසිවරණි කෛරාටිකයන් වූ ඔබට වන විපතක මහත. මන්ද ඔබ සුවඳතලා ශතපුෂ්ප සුදුදුරු යන මෙයින් 10න් කොටස දෙන්නහුය. එහෙත් යුක්තියද දයාවද ඇදහිල්ලද යන ව්‍යවස්ථාවලියේ වඩා බරපතල කාරණා ඔබ පැහැර ගන්නහුය. ඒවා පැහැර නොහැර මේවා පිළිපැදිය යුතුව තිබිනි. 24 වෙනි පදය. අන්ධ මාර්ගෝපදේශකයෙනි ඔබ කෝදුරුවා පෙරාදමා ඔඩුවා ගිල දමන්නහුය. 25 වෙනි පදය. විනයදරේනි පරිසිවරණි කෛරාටිකයන් වූ ඔබට වන විපතක මහත. මන්ද ඔබ කෝපය සහ පිගාන පිටතින් පවිත්‍ර කරන්නහුය. එහෙත් ඇතුළත බලහත්කාර කමෙනුත් තෘෂ්ණාවෙනුත් පිරී තිබේ. 26 වෙනි පදය. අන්ධ පරිසිවරය කෝපයත් පිගානත් පිටතින් පවිත්‍ර වන පිණිස පළමු කොට ඒවා ඇතුළත පවිත්‍ර කරන්න. 27 වෙනි පදය. විනයදරේනි පරිසිවරණි කෛරාටිකයන් වූ ඔබට වන විපතක මහත. මන්ද ඔබ හුණුගා සුදු කළ සොහොන් වලට සමානය. ඒවා පිටතින් ශෝපනව පෙනෙතත් ඇතුළත මලවුන්ගේ ඇටකටු වලින්ද සියලු ආකාර කැලිකසලින්ද පිරී තිබේ. 28 වෙනි පදය. එලෙසම ඔබත් මිනිසුන් අභිමුවෙහි පෙනුමට පිටතින් ධර්මිෂ්ඨය. එහෙත් ඇතුළතින් කුහක ගමින් හා දාමරික කමින් පිරී සිටින්නහුය. 29 වෙනි පදය. විනයදරේනි පරිසිවරණි කෛරාටිකයන් වූ ඔබට වන විපතක මහත. මන්ද ඔබ දිවසිවරයන්ට සොහොන් ඉදිකොට ධර්මිෂ්ඨයන්ගේ සොහොන් කොට අලංකාර කරමින්. 30 වෙනි පදය. අපේ මුතුන් මිත්තන් ජීවත්ව සිටි කාලයේදී අපිත් සිටියෙමු නම් දිවසිවරයන් මැරීමට අපි සහාය නොවෙමුයි කියන්නහුය.
31 වෙනි පදය. මෙසේ ඔබ දිවසිවරයන් මැරූ අයගේ පුත්‍රයන් බව ඔබම පිළිගන්නහුය. 32 වෙනි පදය. එබැවින් ඔබගේ මුතුන් මිත්තන් පටන්ගත් දෙය ඔබ දැන් නිමාවට පත් කරන්න. 33 වෙනි පදය. සර්පේනි පොළොව වංශේනි ඔබ නිරයේ දඬුවමින් ගැලවෙන්නේ කෙසේද? 34 වෙනි පදය. එබැවින් මම දිවසිවරයන්ද ප්‍රඥාවන්තයන්ද විනයදරයන්ද ඔබ වෙතට එවමි. ඔබ ඔවුන්ගේ ඇතමෙකු මරන්නහුය. ඇතමෙකු කුරුසියෙහි ඇනගසන්නහුය. ඇතමෙකුට ඔබගේ ධර්මශාලාවලදී තලා ඔවුන් නුවරින් නුවරට පලවා හරින්නහුය. 35 වෙනි පදය. මෙසේ මිහිපිට අහිංසක වූ ආබෙල් පටන් ශුද්ධ ස්ථානය හා පූජාසනය අතර ඔබ විසින් මරණ ලද බරාකියාගේ පුත් සෙකරියා දක්වා සියලු අහිංසකයන් මැරීමේ විපාකය ඔබ පිට පැමිණෙන්නේය. 36 වෙනි පදය. සැබවින්ම මම ඔබට කියමි, ඒ මුළු දඬුවම මේ පරම්පරාවේ අය පිට පැමිණෙනු ඇත. ජෙරුසලම ගැන අදවනා. 37 වෙනි පදය. අහෝ ජෙරුසලම, දිවසිවරයන් නසන නුඹ වෙත එවූ දූතයන්ට ගල් ගසන ජෙරුසලම කිකිලියක් ඇගේ පැටවුන් සිය පියාපත් යටට එක්රැස් කරන්නාක් මෙන් නුඹේ දරු කැල එක්රැස් කරගන්න මම කීවරක් කැමති වූයෙම්ද? එහෙත් නුඹ කැමති නොවූයාය. 38 වෙනි පදය. බලන්න, නුඹේ දේව මාලිගාව පාලු කර දමනු ලැබේ. 39 වෙනි පදය. මම ඔබට කියමි, සමිදානන් වහන්සේගේ නාමයෙන් වටින තැනැත්තා හට ආසිරි වේවායි. නුඹ පවසන කාලය එනතුරු මෙතැන් සිට නුඹ මා තවත් නොදකින්නේය. 23 වෙනි පරිච්ඡේදය සමාප්තයි.